ආහාර ගැන කතා කරනකොට අපිට සෑහෙන දේවල් ඔබ දැනුවත් කරන්න පුළුවන්. පොඩි උදාහරණයක් කියන්නකෝ. මම මේ කිව්වොත් ඔබ hina වෙයි. කමක් නැහැ. ඔබ ආහාර මුලින්ම රස බලන්නේ බුද්ධ විදින්නේ කොහෙන්ද? ඔබ කියයි ඇහැ. නැහැ. එහෙම නැත්නම් කියයි කට. ඒත් නැහැ. ඔබ ආහාරයකට රස බලන්නේ බුද්ධ විදින්නේ එකම ඉන්ද්‍රියන් තමයි නහය. ඔබ කොහේ හරි යනකොට මොනවා හරි කරවල කෑල්ලක් මස් කෑල්ලක් බැදීමේ සුවඳ මේ වාතෙන් එක ඔබට ස්පර්ශ කරන්න හම්බ වුණොත් බලන්න ඔබගේ වෙනස් වීම. කටට කෙලවුනනවා. ආසාවක් ඇති වෙනවා. ඒ පැත්ත බලනවා. ගෙදර යනකම් ඉහිලුමක් නැහැ. අපි දැන් කතා කරා මුලින්ම ආහාර අපි බුද්ධ විදින්නේ නැහැ කියලා. දෙක ඇහැ. එහෙන් තමයි අපිට කියන්නේ ඔන්න මේ දේ කන්න හොඳයි කන්න නරකයි කියලා. තුන ඔබ කියයි කට කියලා නෑ. තුන තමයි ස්පර්ශය අත. ඒ අතින් අපිට උදාහරණයක් කියන්නම්. අපිට නිවිති ටිකක් සෙවලට අහු වුණොත් අපිට කන්න එපා කියන අදහස නෑ. ඒක කන්න. අලකරියක් ගන්නකොට ඒක සෙවලට අහු වුණොත් එයා කියන්නේ ප්‍රවේශම් වෙන්න කන්න එපා. හැබැයි අපිට ඒක ෂුවර් නෑ. අපි නාහෙටත් අල්ලලා බලනවා මේක ගඳද කියලා. එහෙනම් අපි තුන්වෙනි පාර ආහාර බුද්ධ විදින්නේ ස්පර්ශය. හතර තමයි කට. පහ මොකද්ද? ඔබ නොහිතපු දෙයක් දැන් මං කියන්නේ කන. එතකොට හිතයි කනටත් කෑම හදනවද? ඔව්. අපි අනිවාර්යයෙන්ම කනට කෑම හදනවා. පපඩම් කෑල්ලක් කර ගාලා හැපෙන්නේ නැත්නම් ඔබ කනවද? නෑනේ. සලාද කොළ ටිකක් හැපෙන්නේ නැත්නම් ඔබ කනවද? නෑ. බැදපු මොනවා හරි ඔබ කනවා නම් පෙඟිලා තිබුණොත් ඔබ කනවද? නෑ. කෑවොත් අමාරු වැටෙනවා. ඒ නිසා මේ ඉන්ද්‍රයන් පහ විශේෂයෙන්ම පිනවන්න අපි වැඩ කරගන්නවා. ඒක අපේ යුතුයකම. මේ ඉන්ද්‍රයන් පහ පිනෙව්වොත් අපිට පුළුවන් බෝ නොවන අසනීප වලින් බේරෙන්න.